හයි යාළුවනි ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්න ටෙක්නෝ YouTube channel එකත් එක්ක. ඉතින් අදත් Ubuntu ගැන වීඩියෝ එකක් අරගෙන ඔයාලට එන්නේ. ඉතින් command prompt එකේ වැඩ කරන එක ගැන තමයි අපි මේ දවස් ටික කතා කරගෙන යන්නේ. ඉතින් අද ඔයාලා වෙනුවෙන් අරගෙන එන command එක තමයි cd කියන command එක. මෙන්න මේ cd කියන command එක මොකටද පාවිච්චි කරන්නේ? ඉතින් අපි කතා කරා කලින් වීඩියෝ වලදී ls කියන command එක මොකක්ද කියලා. ඉතින් ඔයාලට මතකයි මම ls කියන command එක ගියම මේ විදිහට list එකක් බලා ගන්න පුළුවන්. අද කතා කරන්න හදන්නේ cd නැත්නම් change directory කියන command එක ගැන. ඉතින් මේ change directory කියන command එකයි අපි පාවිච්චි කරන්නේ. අපි හිතමුකෝ අපි අපේ Windows computer එකේ අපි folder එකෙන් folder එකට click කර යනවා. ඔයාලා දැකලා ඇති. ඉතින් අපිට තවත් folder එකකට යන්න අපිට පුළුවන් click කරලා යන්න. ඉතින් Linux වලත් ඔයාලට පුළුවන් මේ විදිහට ඇවිල්ලා ඔයාගේ file manager උඩ click කරලා ඔයාලට පුළුවන් downloads කියන folder එක ඇතුළට යන්න. නැත්නම් music කියන folder එක ඇතුළට යන්න. නැත්නම් pictures කියන folder එක ඇතුළට යන්න. ඉතින් මේ command prompt එකෙන් කොහොමද අපි මේවා කරගන්නේ කියන එක තමයි මේ cd කියන්නේ. මේ විදිහට අපි මේ directory change කර අපි කොහොමද මේ command prompt එක පාවිච්චි කරලා නැත්නම් අපේ terminal එක පාවිච්චි කරලා මෙන්න මේ directory එක change කරන්නේ කොහොමද කියන එක තමයි මෙතනදී කතා කරන්න හදන්නේ. ඉතින් මෙතනදී මම cd change directory download කියලා type කරනවා. downloads කියලා type කරනවා. download කියලා ඔයාලට ඕන නම් මේක තියන්නත් පුළුවන්. ඒක නැති වුණත් ප්‍රශ්නයක් නැහැ. මොකද ඔයාලා එක directory එකක් ඇතුළට විතරක් යනවා නම් ඔයාලට මේක ඕනම නැහැ. ඒ කියන්නේ forward slash එක ඕන නැහැ. හැබැයි ඔයා directories කිහිපයක් ඇතුළට යනවා නම් ඔයා අනිවාර්යෙන් forward slash එක ගහ ඔයා ඇතුළට යන්න ඕන. ඉතින් මම මෙතනදී cd download කියන එක ඇතුළට ගිහිල්ලා මම cd download කියලා ගහනවා change directory download කියලා type කරනවා. එතකොට මෙයා මොකද උනේ? මාව ආයම මේ download කියන directory එක ඇතුළට අරගෙන ගියා. يعني මාව මේ cd download කියලා type කරාට පස්සේ මම මේ download කියන directory එක ඇතුළට අරන් ගියා. ඉතින් මේ directory එක ඇතුළට අරන් ගිහලා මම මෙතන ls කියන command එක ගහුවට මෙතනදී කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. ඒකට හේතුව තමයි මම මෙතන කිසිම දෙයක් හදලා නැහැ. මම මෙතනදී mkdir කියන command එක පාවිච්චි කරන්නේ නැහැ. මොකද අපි ඒක ගැන තාම කතා කරලා නැති නිසා මම මෙතනදී downloads වලට ගිහලා මෙතන new folders කිහිපයක් add කරගන්නවා. abcd කියලා එකක් හදනවා. මේ abcd කියන එක ඇතුළේ තව new folder එකක් හදාගන්න a කියලා create. ඊට පස්සේ මම මෙතනත් තව new folder එකක් හදාගන්නම් bbb කියලා මොකක්ද හරි abcd මේ විදිහට folders කීපයක් හදාගන්න. හරිද? මම දැන් මෙතන ls කියන command එක ගහලා බලනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන abcd කියලා folder එකක් තියෙනවා. මට මේ downloads වලින් ඉඳන් abcd කියන folder එකට ගිහිල්ලා මම පෙන්නනකම් මම මෙතන downloads වලට ගිහිල්ලා දැන් abcd කියන folder එකට ගිහිල්ලා a කියන folder එකට ගිහිල්ලා bbb කියන folder එක ඇතුළට යන්න. ඒ කියන්නේ abc දැන් මම මෙතනදී abcd folder එක ඇතුළට පළවෙනියට වෙනවා cd abcd මම මෙතන type කරන cd abcd කියලා. ඊට පස්සේ මම දැන් මේ abcd folder එක ඇතුළට ආවා. ඊට පස්සේ මට යන්න ඕන මෙන්න මේ a කියන folder එක ඇතුළට a කියන folder එක ඇතුළට ගියා. මම ඊට පස්සේ යනවා bbb කියන folder එක ඇතුළට මගේ final destination එක. මම මේ විදිහට cd abcd /bbb/bbb/ මේ විදිහට type කරනවා. එතකොට මෙයා කොහෙද ඉන්නේ? දැන් downloads වල abcd aaa bbb කියන folder එක ඇතුළේ ඉන්නේ. මම මේ folder එක ඇතුළේ පුංචි පොඩි text document එකක් open කරගන්නම්. මම මෙතන ඉඳලා open කරගන්න මගේ terminal එක. මම මෙතන nano abc.txt එකක් හදාගන්න. මම මෙතන දානවා this මම නිකන් මේ විදිහට මොන හරි දෙයක් type කරනවා. මම මෙතන control o ගහනවා. හරිද? එතකොට abc කියලා text එකක් මෙතන හැදුණා. ඔයාලට පේන්නේ නැති. මම මෙතන මේ terminal එක close කරලා දාගන්න. මම මෙතනදී ls කියන command එක දානවා. මෙයා මොකද වෙන්නේ? මේ bbb කියන folder එක ඇතුලේ හදාගත්ත abc.txt කියන එක මට පෙන්නලා දෙනවා. කියන මගේ text file එක මෙතනදී මට පෙන්නලා දෙනවා. හරිද? ඉතින් දැන් අපි මේක හදාගත්තට පස්සේ අපිට පිටිපස්සට එන්න ඕන. මම එක පිටිපස්සට එන්නේ මම මෙතනදී ආයෙම අස්සර මගේ full screen එක දාගන්නම්. view full screen switch to full screen mode. මම මෙතනදී මේක කරන්නේ cd double period. ඒ කියන්නේ dot දෙකක් තියෙනවා. cd තිත් දෙකක් තියලා මම මේ විතර එක enter කරපුවම ඔයාලට පේන්නේ මම මේ bbb කියන folder එකේ ඉඳන් bbb කියන folder එකේ ඉඳන් එකක් පස්සට ආවා. a කියන folder එකේ තියෙන තැනට ආවා. bbb කියන folder එකේ ඉඳන් a කියන folder එක ඇතුළට ආවා. ඉතින් මට මේක මේ විදිහට type කරනවා cd double tag double dot ඊට පස්සේ ආයම සැරයක් පස්සට යන්න ඕන. මෙතනදී ආයම සැරයක් double dot එතකොට මම එකක් පස්සට ආවා කියන්නේ abcd වලට ආවා. abcd වලින් පස්සට ආවා කියන්නේ downloads වලට ආවා. downloads වලින් එකක් පස්සට ගියා කියලා කියන්නේ මම නිකම්ම මගේ ආයම සැරයක් home එකට ආවා. දැන් මම මෙතනදී pwd කියලා ගහලා බලුවොත් මම ආයම සැරයක් ඉන්නේ
මගේ home එකේ ඒ වගේම ls කියලා මේ විදිහට type කරලා බැලුවොත් එහෙම ඔයාලට පේනවා ඇති මම desktop document download music pictures කියන අර තිබුණු මගේ home එකේ තිබ්බ files ටිකේ තමයි දැන් මම ඉන්නේ. ඉස්සරලා මං හිටියේ BBB කියන ෆෝල්ඩර් එක ඇතුලේ BBB එකේ ඉඳන් එකක් පිටිපස්සට ආවා. මම එකක් පිටිපස්සට හැටි බැන්නුවා. ඒ කියන්නේ මස්සරයක් මෙතනදී මම කරේ එකවර ඒ කොම ටික මේවා කරපුවා. CD එකක් පස්සට ආවා. එතකොට ABCD කියන තැනට එනවා. ඊට පස්සේ තවත් එකව තවත් පස්සට ආවා. එතකොට AB එකව තවත් පස්සට ආවම downloads කියන තැනට එනවා. downloads වලින් එකක් පිටිපස්සට ආවම මම ආයෙ මස්සරයක් මගේ home directory එකට ආවා. ඉතින් pwd home techno කියන එකට ආවා. pwd කියන්නේ print working directory මෙතනදී ඔයාලට pwd කියන එක බලා ගන්න පුළුවන්. print working directory pwd කියලා ගහගොත් එම ආයෙ ඉන්න තැන බලා ගන්න පුළුවන් ඔයාලට. ඉතින් මේක command එක ගැන මම මුලදීම කතා කරා. ඒකත් ඒ command එක නිසා ඒ තරම් ගැටලුවක් වෙන එකක් නෑ ඔයාලට. මෙතනදී aman change directory කරා පිටිපස්සට ටික ටික ආවා. හරිද? ඉතින් මට මෙතනදී ආයෙ මස්සරයක් මට downloads වලට යන්න ඕන නම් downloads cd downloads ඊට පස්සේ ABCD ඊට පස්සේ AAA ඊට පස්සේ BBB මම මේ විදිහට આવත් එම ආයෙම සරය මම downloads වල ABCD AAA BBB කියන ෆෝල්ඩර් එක ඇතුළට ආවා. ඉතින් මම මෙතන ls කියන command එක ගාලා බලුවොත් අර ඔයාලා බලා ගන්න පුළුවන් මම ඉස්සෙල්ලා හදාගත්තු abc.txt කියන එක txt එක ඔයාලට එතන මේ විදිහටම තියෙනවා බලා ගන්න පුළුවන්. මම මෙතනදී දැන් අපිට මේ විදිහට මේකින් එක පස්සට එනවා කියන්නේ එක ටිකක් අමාරු වෙන්නේ cd ඊට පස්සේ ඩොට් දෙකක් තියලා පීරියඩ් එකක් තියලා ආයෙම සරයක් forward slash එකක් ගහලා ආයෙම සරයක් පීරියඩ් ඊට පස්සේ ආයෙත් forward slash මේ විදිහට පිටිපස්සට එන එක අමාරුයිනේ. ඉතින් මෙතනදී කරන්න පුළුවන් ලේසි ක්‍රමයක් තමයි cd tilt. මෙන්න මේ කීයකට කියනවා tilt කියලා. මෙන්න මේ symbol එකට tilt කියලා කියනවා. ඔයා මෙන්න මේ cd tilt කියන symbol එක දැම්මොත් එහෙම cd කියලා type කරලා change directory මෙන්න මේ tilt කියන symbol එක දාලා ඔයා enter කරොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාව එකවරම අර විදිහට පිටිපස්සට එන්න ඕනේ directly ඔයාව අරගෙන එනවා ඔයාගේ home directory එකට. ඔයාලට පේනවා ඇති මෙතනදී මම මගේ home directory එකට ආවා. හරිද? මගේ home directory එකට මම ආවා. මෙතනදී එකවරම මම home directory එකට ආවා. අර ගොඩක් වෙලා commands type කර මෙන්න මේ විදිහට type නොකර එකපාරේ මම මගේ home directory එක ඇතුළට ආවා. ඉතින් ඔයාලට මෙතනදී මෙන්න මේ cd.tilt කියන එක පාවිච්චි කරලා පුළුවන්. ඔයාගේ home directory එක ඇතුළට එක වතාවකින් කියන්නේ කියන්නේ එකපාරින් ඔයාගේම home directory එකට එන්න. කියන්නේ ආයෙ මේක type කර කරදර වෙන්න ඕන නැහැ. ඔයාලට පුළුවන් එක වතාවෙන් home directory එකට එන්න. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාගේ root file access කරන්න cd etc වගේ ඔයාලට etc ඕන නැත්නම් ඔයාලට පුළුවන් මෙතනදී ඒ විදිහට type කරන්න ඕනේ cd etc වගේ මේවා කරොත් එම etc කියන මේක ඇතුළට අරගෙන යනවා cd etc forward slash එකක් වුණා මේ විදිහට ගෙවුවොත් එම etc කියන ෆයිල් එක ඇතුළට අරන් යනවා. මේවා මේක මේ විදිහට කරන්න ඕන නැහැ. ඔයාලට පුළුවන් මම මෙතන cd tilt කියලා ගහලා මම ආයෙම අසරය මගේ home එකට යන්නම්. මොකද මම මගේ එකට ඇවිල්ලා root එකට ඇවිල්ලා ls මම මෙතනදී ආයෙම අසරය මගේ home එකට එනවා. මම මෙතනදී ගහුවොත් එම cd period එකක් ගාලා පස්සට යනවා. හරිද? ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන home මම මෙතනදී ls කියන එක ගහුවොත් එම මෙතන මගේ techno දැනට තියෙන එකම user account එක techno මෙතන අපි ඉස්සරහට කතා කරමු users ලා කොහොමද මේ ubuntu වලට add කරන්න කියන එක ගැන. එතකොට මෙතන ඔයාලට users ලා 4-5 දෙනෙක් මෙතන add වෙලා තියෙයි. ඒ වගේම users ලා manage කරන්න කොහොමද කියන එකත් අපි කතා කරමු. දැනට ඔයාගේ ඇත්තේ එක user කෙනා. ඒ කියන්නේ ඔයා විතර වෙන user account එකක් වගේ ubuntu operating system එකේ හැදුවේ නැත්නම් එයා අනිවාර්යයෙන්ම මෙතන එක user කෙනයි මෙතන ඉන්නේ. users ලා ගොඩක් නැහැ. ඒ ඔයාගේ නම දාලා ඔයා install කරලා හදාගත්තු user විතරයි. ඒ techno. හරිද? මගේ නම් techno. ඔයාගේ එක වෙනස් වෙයි. ඔයාගේ නමත් එක මම මෙතනින් cd කියලා ගහලා මම මේ විදිහට පිටිපස්සට එනවා. මම මෙතනින් පිටිපස්සට ආවොත් එම ඔයාලට පුළුවන් මගේ අර root files ඔක්කොම ටික බලා ගන්න. ඒ කියන්නේ මෙතනදී මගේ කම්පියුටර් එකේ අර සිස්ටම් එකේ ඉන්ස්ටෝල් වෙලා තියෙන ෆයිල්ස් ඒ වගේම කියන්නේ මගේ සිස්ටම් එක රන් කරන්න ඕන කරන හැම ෆයිල් එකක්ම බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලගේ මෙන්න මේ ෆයිල් එක උඩ ක්ලික් කරලා මෙන්න මේ other location කියන එකට ගිහිල්ලා මේ කම්පියුටර් කියන එක උඩ ක්ලික් කරත් ඔයාලට මෙන්න මේ ෆයිල්ස් ටික බලා ගන්න පුළුවන්. හරිද? මෙතනදී මේ ඔයාගේ root files එතකොට ඔයාගේ මේ කම්පියුටර් එකට ඕන කරන ෆයිල්ස් ඉන්ස්ටෝල් වෙලා තියෙන ෆයිල්ස් තියෙන ටික තමයි මෙතනදී බලා ගන්න පුළුවන් උනේ. ඉතින් මෙතනදී මොකක්ද උනේ? මෙයා ආයෙම සරයක් home එකේ ඉඳන් තමයි පිටිපස්සට ආවේ. මම මෙතන cd bin කියන එක ඇතුළට යන්නම් දැනට. මෙතනදී ls කියන command එක ගහලා බලන්න. ඒකට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ගොඩක් files තියෙනවා. cd bin එක ඇතුළේ ගොඩක් files තියෙනවා. ls mod list.
මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් අර අපේ ෆයිල්ස් ඉන්ස්ටෝල් වෙලා තියෙන විදිය. කියන්නේ අපේ එක ෆයිල්ස් ඉන්ස්ටෝල් වෙලා තියෙන විදිය. මම මෙතනදී මේ ෆයිල් ෆෝල්ඩර් එකක් හොයන්නේ tclsh කියන එක. ඒකට යමුකෝ. මම මෙතන කියනවා cd tclsh. bean එකෙන් පොඩ්ඩක් පස්සට ඇවිල්ලා cd මම මෙතන තියන්නම් cd etc කියන ෆයිල් එක ඇතුළට etc එක ඇතුළට ගිහලා මම මෙතන ls කියලා ටයිප් කරගන්නම්. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේකේ ගොඩක් ෆෝල්ඩර්ස් තියෙනවා. මම මෙතනදී cd source කියන ෆෝල්ඩර් එක ඇතුළට යනවා. source cd apt මම apt කියන මගේ ෆෝල්ඩර් එක ඇතුළට මේ විදිහට ආවා. මම ඊට පස්සේ මෙතනදී ls කියන කමාන්ඩ් එක ගහලා බලනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මගේ source list එකේ මෙතන ඇදිලා තියෙනවා. කියන්නේ මගේ අර අප්ඩේට් එකට ඕන කරන මගේ කම්පියුටර් එකට ඕන කරන source list එක මෙතන තියෙනවා. වගේ softwares අනම්මනම් දේවල් install වෙලා තියෙනවා නම් ඒකට අදාළ ඒ දේවල් ටිකක් මෙතනදී මෙයා save කරලා තියාගෙන ඉන්නවා. හරිද? ඉතින් මෙතනදී ඉඳන් මට ආයෙම අස්සරයක් යන්න ඕන මගේ home directory එකට. ඔයාලට පුළුවන් ඒතකොට මෙතනදී type කරන්න back එක. ඊට පස්සේ තව එකක් අපි දැන් මෙතන ඉඳන් එතකොට etc වලට යනවා. etc වලින් ඉඳන් තව එකක් back වෙනවා. ඊට පස්සේ ඔයා යන්න ඕන home එකට. හරිද? home එකට ගිහිල්ලා මෙන්න මේ techno කියන ෆයිල් එක ඇතුළට යන්න ඕන. ඒ කියන්නේ techno කියන මගේ මේක ඇතුළට යන්න ඕන. ඉතින් ඔයාලට පේන්නේ නැති ආයෙම ඉතින් change directory මෙතන ඉඳන් මම home කියන එකට ආවා. මම ඉතින් මෙතනදී cd flash forward slash etc/apt කියලා මේ විදිහට ටයිප් කරගන්න. apt කියලා මම මේ විදිහට ටයිප් කරනවා. මම දැන් ls කමාන්ඩ් එක ගහනවා. මම ඉස්සෙල්ලා තැනම ඉන්නේ. මම cd tilt කියන කමාන්ඩ් එක දෙනවා. මොකද වෙන්නේ මෙයාම ආව ආයෙම අස්සරයන් මගේ home directory එක ඇතුළට එක්කගෙන යනවා. ඉතින් මට change directory කමාන්ඩ් එක ගැන කතා කරන්න තිබුණේ මෙච්චරයි. ඉතින් මම මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. ඊකටම අපිත් එක්ක එකට එකතු වෙලා ඉන්න හැමෝටම ස්තුතියි.